වැල්ලවාය බෝඩ් කිචන් එකේ කිචන් එක. අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ට්‍රැවල් විත් උදේශ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් කොහොමද? මම ඉතින් අපි පුරුදු විදිහටම ඇවිදගෙන ඉද්දි වැල්ලවාය හැරියේදී අපි දැක්ක බෝඩ් එකක තියෙන ලස්සන රෙස්ටොරන්ට් එකක්. මේ තියෙන්නේ මේ වලට පේන්නේ 𝐓𝐄𝐒 බෝඩ් කිචන් එක. ඉතින් මෙතනට ගියා අපි කෑම කන රැට. හරිම රසයි කෑම. රයිස් වර්ග තියෙනවා. අද කන්න තියෙන අතර මෙන්න එකේ තියෙන හැම කෑම වර්ගයක්ම ගන්න පුළුවන්. හරිම රසයි වගේම හරිම ලස්සනයි. හරිම සුන්දර තැනක්. ඒ වගේම විශේෂයෙන්ම කියනවානේ මෙතන හරිම පිරිසිදුයි. හොඳ නීට් එකට තියෙනවා පිරිසිදුවට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි මල්ලිගේ බබයි දුවයි පුතයි තාත්ති එක මම අපි ගියා. ඉතින් මෙතන රයිස් එකක් ගන්න හරිම රසයි කිව්වා වගේම හරිම රසයි හරිම සුන්දර තැනක් හරිම ලස්සනයි වටපිටාවත් හරිම ලස්සනයි. ඉතින් පොඩි අයට සෙල්ලම් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි තව විශේෂ දෙයක් තියෙනවා. ඉතින් පොඩි පාටිස් ගන්න පුළුවන්. මෙතන බර්ත්ඩේ පාටිස් ඒ වගේ පාටිස් ගන්න පුළුවන්. එතකොට ඩ්‍රින්ක්ස් ගන්නවා නම් ඔයාලට වෙනම මේගොල්ලෝ arrange කරලා දෙනවා. ඔයාලට බයිට්ස් වර්ග හදලා දෙනවා. ඉතින් මේ විදියට හරිම සුන්දර තැනක්. යන්න මොණි කියලා හිතලා කියපු දැනක් නෙමෙයි. අපි වැල්ලවායි පහ කරගෙන ඉති. පොඩි දෙනටත් බඩගිනි කිව්ව නිසා තමයි මෙතන ලස්සනට තිබ්බා. ඒක නිසා අපි මෙතනට ආවේ විශේෂයක් තිබ්බා මෙතන මේ බෝඩ් එක කන්නේ මේ රෙස්ටොරන්ට් එක තිබ්බේ. ඉතින් ආස හිතුණා එතන ලස්සනට පිරිසිදුට තිබ්බ නිසා අපි ඇවිල්ලා රයිස් එකක් කන්න ආවා. ඉතින් කිචන් එක පැත්තටත් මම ගියා. මම ඒ විස්තරات ඔයාලට පෙන්නන්නම්. ලස්සන තැනක් ඉඩකඩ ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ ඔයාලට පේන විදිහට වටේට මීට තියෙනවා. ඔයාලට ඕනි ෆන්ක්ෂන් එකක් මෙතන arrange කරගන්න පුළුවන්. හරිම ලස්සන තැනක්.
මේ යන්නේ අපි කිචන් එක පැත්තට. කැව්මාස් බෝඩ් කිචන් එකේ කිචන් එකට තමයි මේ යන්නේ. යනවා කිචන් එක පැත්තට. වැල්ලවාය බෝඩ් කිචන් එකේ කිචන් එක.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි රයිස් එකක් කාලා වෙලවයේ බෝඩ් කිචන් එකෙන් අපි රයිස් එකක් කෑවා. ඉතින් කාලා මේ විදිහට අපි යන්නේ. ඉතින් ඔයාලට ආරාධනා කරනවා මේ පැත්තට આવොත් එන්න මේ පැත්තට ගොඩ වෙලා ඇවිල්ලා කෑම එකක් කාලා යන්න. ඉතින් බෝඩ් කිචන් එකේ මෙනු එකේ කෑම වර්ග ගොඩක් තියෙනවා. ඉතින් ඒ හැම කෑම එකක්ම ඔයාලට ඕනි ඔයාලට කැමති කෑම අරගෙන මෙතනදී යන්න පුළුවන්. හරිම පිරිසිදුයි. කාර්ය මණ්ඩලයත් එහෙම හරිම සුහදශීලී. ඉතින් මෙතන ඉඩ කඩ තියෙනවා. විනෝද වෙලා ඔයාලට යන්න පුළුවන්. එන්න කියලා ආරාධනා කරනවා එමත්. හරි එහෙනම් අදට ගිහලා එනන් travel with Udeshi YouTube channel එකත් එක්ක එකතු වුණා. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. like කරන්න, comment කරන්න, share කරන්න වගේම subscribe කරන්න අමතක කරන්න එපා. සුබ දවසක් හැමෝටම ආයුබෝවන්.